අයිබෝන් ජයන්ත උක්වත්ථ බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා. අද දිනේ 2023 සැප්තැම්බර් 4 වෙනිදා සඳුදා දවස වුණත් අද මාකට් හොලිඩේ එකක් විදිහට ගන්නවා. අද ලේබර් ඩේ එක කැනඩාවේ වගේම ඇමරිකාවෙත් ස්ටොක් මාකට්ස් නිවාඩුවද නැස්ඩැක් NYSE ඔපරේට් වෙන්නේ නැහැ. ඉතින් මේක ලොංග වීක් එකක් විදිහට ගන්නවා. හෙට දවසේ තමයි මාකට් නැවත දින 3කට පස්සේ ඕපන් වෙන්නේ. අද දවසේ මේ වෙනකොටත් වොලියුම් ලෙවල්ස් ලෝ වොලියුම් ලෙවල්ස් තියෙන බව පේනවා. බිට්කොයින් උත් ලොකු දෙයක් කරේ නැහැ. මේ වෙනකොට වට පේන මේ 4 hour chart එක 4 hour candles sideways move වෙනවා බිට්කොයින් වලත්. ඉතින් price එක බලුවොත් slightly low 26,000 වලින් පොඩ්ඩක් drop වෙලා තිනවා 25,914ට. නමුත් ලොකු ඩිරෙක්ෂන් එකක් නැහැ. mostly market එක sideways යන බව පේනවා. coin market cap එක බැලුවොත් අද දවසේ market එකේ තත්ත්වය bitcoin වගේම තමයි. ලොකු gain එකකුත් නැහැ loss එකකුත් නැහැ. 1.04 trillion dollar market එක තියෙනවා. volume drop වෙලා තියෙනවා. massive drop එකක් මේ වෙනකොට volumes නැවත බිලියන 22 දක්වා පහත වැටී තිබෙන බව පේන තියෙනවා. එතනින් අපි එනවා බිට්කොයින් සම්බන්ධ chart එකකට. මේකට කියන්නේ Chris Moody's market bottom indicator කියලා. මේක මේ indicator එක අනුව බිට්කොයින් market එකේ cycle bottoms or cycle tops recognize කරන්න තමයි මේ indicator එක design කරලා තියෙන්නේ. එතකොට මේ Chris Moody market bottom indicator එක අනුව මේ වර පේන chart එකේ කොළ පාට box එකක් උඩ price chart එකේ මේ monthly chart එක මේ කොළ පාට box එක තමයි market bottom එක, දම් පාට box එක තමයි cycle top එක. එතකොට market එක යම් කාලයක් pause වෙනවා. ඒ pause වෙන කාලය තමයි ওই රතු පාට රවුමෙන් දාලා තියෙන්නේ. පහළ බැලුවොත් ඉන්ඩිකේටර් එකේ මේ ග්‍රේ ඒරියා එක සහ ග්‍රීන් කැන්ඩල්ස් සහ ග්‍රේ කැන්ඩල්ස් පෙන්නනවා. ග්‍රීන් කැන්ඩල්ස් වලින් පෙන්නන්නේ මාකට් බොටම් එක, ග්‍රේ කැන්ඩල්ස් වලින් පෙන්නන්නේ එතනින් පස්සේ මාකට් මූව් එක. දැන් එක්ස්ට්‍රීම් රයිට් එකට આવොත් එහෙම අපිට පේනවා මේ මාකට් බොටම් එක රිප්‍රසන්ට් කරන ග්‍රීන් කැන්ඩල්ස් නැත්නම් ඒ උඩ පේන ග්‍රීන් බොක්ස් එක ඔල්රෙඩි පව් කරලා ඉවරයි. ඒ අනුව මේ මූඩි ඉන්ඩිකේටර් එක අනුව බිට්කොයින් බොටම් එකෙන් අපි පිටත් වෙලා ගොඩක් කල්. ඒ වගේම දැන් ඇවිල්ලා ඉන්නර් සර්කල් එක රෙඩ් සර්කල් එක ඇතුළේ ඒ ඇවිල්ලා බිට්කොයින් උඩට යටට කොහෙටවත් මූව් වෙන්නේ නැතිව පෝස් වෙලා තියෙන කාලයක් තියෙනවා. ඒ කාලේ තමයි අපි මේ ඉන්නේ. ඉතින් ඒක සාමාන්‍යයෙන් මේ ග්‍රේ කැන්ඩල්ස් 6ක විතර දුරක්. එතන ඉඳලා මාකට් සයිකල් টොප් එක තමයි ඊළඟට ස්ටාර්ට් කරන්න තියෙන්නේ. මේ 2022 බ්ලැක් ස්වෝන් කොවිඩ් ඉවෙන්ට් එක එවැනි ඉවෙන්ට් එකක් නාවුතින් ඊළඟට පැහැදිලිවම බුල් රන් එකට අපි සේන්දු වෙමින් ඉන්න බව තමයි ක්‍රිස් මෝඩි ඉන්ඩිකේටර් එක පෙන්වන්නේ. මේ ඊයේ දවසේ Patreon එකේ අපි ගත්ත ට්‍රේඩ් එකක් 15 minute chart එකේ ඔයාලට පේන්නේ මේකේ අපි risk එක මේ red box එකේ උස තමයි risk එක reward එක ඒ වගේ almost 5 times 4.75 times මේ ට්‍රේඩ් එකේ TRB එක short කරේ entry එක මෙන්න මේ හරින් ඊට පස්සේ මේ ට්‍රේඩ් එක මේ බොටම් එක දක්වාම වුණා. ඉතින් අපි ආය මේකේ මිනිමම් 1.5 වලින් ගත්ත ප්‍රොෆිට්. ඊතරින් පාල ස්ටෙප්ස් කීප එකදී ප්‍රොෆිට් ගත්ත අය හිටියා. මේ ලයික ට්‍රේඩ් ඊ දවසේ මෙවැනි ට්‍රේඩ්ස් මේ 1 රිස්ක් කරලා 1 to 5 gains ආපු ට්‍රේඩ්ස් ගණනාවක් තිබ්බා. ඒ අතරේ මේක බැලුවොත් මේ ඇවිල්ලා ගලා එකේ ඉෂුව එකක් තිබ්බා. ගලා එකේ ඉෂුව එකත් එක්කම මේක කඩන් වැටෙන්න පටන් ගත්තා. ඉතින් අපි මේ නිවුස් එකත් දැක්ක නිසා අපි ට්‍රේඩ් එකකට එන්න උනා. ඒක 1 to 5 ඩිලිවර් කරා ප්‍රොෆිට්ස්. අපේ වචනෙන් කියනවා නම් ගලා එකේ මණ්ඩලේ කචල් මේ වෙනකොට මේ තියෙන නිවුස් එක internal turmoil at Gala founders sue each other. Founders co-founder මේ blockchain එරික් ෂමායර් මම හිතන්නේ ප්‍රොනවුන්ස් කරන එරික් ෂමායර් වගේම රයිට් තර්ස්ටන් කියන්නේ කම්පැනි එකේ මේජර් ෂෙයාර්හෝල්ඩර් එරික් ෂමායර් කියන්නේ ප්‍රෙසිඩන්ට්. මේ දෙන්න එකිනෙකාට වෙනත් විවිධ උසාවි දෙකකදී එකිනෙකාට විරුද්ධව නඩු පවරාගත් බව මේ අයගේ ඇක්ෂන් මේ ක්‍රියාමාර්ග ගාලා ගේම්ස් ප්‍රයිස් එක පහළ දමපු බවට එකිනෙකාට චෝදනා කරන බව තමයි සඳහන් වෙන්නේ. ඒ අතර වෙන මේ වාර්තාව තියෙනවා ගාලා ගේම්ස් CEO co-founder alleging 130 million theft pattern of deception. එරික් ෂමායර් තමයි රයිට් තර්ස්ටන්
සූ කරලා තියෙන්නේ Gala tokens 8.6 billion Gala tokens හොරකම් කළා 2021 දී විකුණලා මිලියන 130ක profit ගත්ත බවට. ඉතින් මේකත් එක්කම Gala price එක drop වෙන්න ගත්තා. ඒක තමයි අපි short කරේ. ඉතින් මේ තියෙන්නේ ඒකේ ලස්සන short එකක්. ඉතින් Patreon එකට ඔය සම්බන්ධ වෙනවා නම් මෙවැනි interested shorting opportunities, buying opportunities වලට සම්බන්ධ වෙයි හැකි. Overall crypto space එක බැලුවොත් අද දවසේ මෙන්න මේකයි තත්ත්වය. SNX up 10%, Rocket Pool RPL up 12%, XLM 7%. පුදුම XRP නැතු XLM විතරක් උඩට ඇවිත් තියෙන එක news එකක් තියෙනවා. ඉතින් මේක බලමු. ඒ තුන තමයි මේන්ලි අද දවසේ පම්ප් වෙන්නේ. තාමත් වීකෙන්ඩ් එක අදත් වීකෙන්ඩ් එකේ කැලලක් මාකට් එකේ වොලියුම් නැත්තෙත් ඒකයි 3 day longer weekend එකට ගොඩක් දෙනා ස්ක්‍රීන් එකෙන් එළියට ගිහින් තිනවා නිවාඩු වලට පේනවා බවව පේනවා. ඉතින් ඒ අතරේ ලියෝ රූනි RLB Gala මේ ටික තමයි මේජර් ඩවුනර්ස්ලා විදියට මේ වෙනකොට අද දවසේ ඉන්නේ top losersලා විදියට. Gala කියනකොට තව පොඩි කාරණාවක් පෙන්නන්නම්. මේ තියෙන්නේ Gala chart එකේ මේ මොහොතේ chart එක. මේ තියෙන්නේ මේ මොහොතේ මම Patreon එකේ share කරපු short එකක්. මේක 15 minute chart එකේ. මේක day traders ලාට swing traders ලාට දෙගොල්ලන්ටම ගන්න පුළුවන්. Patreon කියලා link එකක් තියෙනවා YouTube video description box එකේ. ඒකෙන් ඇවිල්ලා 15ම membership එකට සම්බන්ධ වුණොත් මෙවැනි day trades වලට සම්බන්ධ විය හැකි. එහෙම නැත්නම් swing trade උත් කරන්න අවශ්‍ය නම් second membership එකේ ඉඳලා higher membership වලට සම්බන්ධ වෙන. එතකොට swing trades වලට දෙන්න පුළුවන්. ඇමරිකානු රාජ්‍ය ණය ට්‍රිලියන 33 දක්වා ඒ කියන්නේ crypto market cap එක වගේ 30 ගුණයකට වඩා වැඩි බව මේ වෙනකොට සඳහන් වෙනවා. මේක ජූනි මාසේ මැද වෙනකොට තිබ්බ ට්‍රිලියන 32යි ඒක දැන් ට්‍රිලියන 33 වෙලා තියෙන බව පේනවා. ඉතින් වේගෙන් මේ ණය ඉහළ යාම කන්සර්න් එකක් ඇමරිකාව ඇතුළේ ඇමරිකානු පුරවැසියන්ට වගේම රටින් පිට US Treasury bonds වගේ ඒවා හෝල් කරන් ඉන්න international corporations වගේම වෙනත් රටවලටත් මේ සම්බන්ධ ලොකු කන්සර්න් එකක් තියෙනවා. මේ ඇමරිකාවේ ඉහළ යන දිනින් දින ඉහළ යන ජාතික ණය. ඉතින් එමු Binance සම්බන්ධතරතුරක් තියෙනවා. Binance loses global head of product මයුර් කමත් ඇවිල්ලා Binance එකේ මයුර් කමත් personally සඳහන් කළා තිනවා මේක ඊළඟ generation එකට මේ මම කරන job එක බාර දෙන දැන් කාලේ හරිය නිසා personal reasons මත job එකකින් අයින් වෙන බව. ඒක සිතත් Binance එකෙන් මේ මෑතකදී අයින් වෙච්ච senior officials ගණනාවක් හිටියා. ඒ අතරට මයුර් කමතුත් එකතු වෙන බව පේන තියෙනවා. මේ වාර්තාවේ කියවෙනවා JP Morgan බැංකුව සඳහන් කරා කියලා SEC will likely be forced to approve spot Bitcoin ETFs following grayscale victory in court. උසාවියේ තීන්දුවත් එක්ක grayscale සම්බන්ධයෙන් grayscale ජයග්‍රහණයත් එක්ක SEC එකට බලකිරීමක් සිද්ධ වේවි කියලා Bitcoin spot ETF එකකට approval එක දෙන්න. ගොඩක් දුරට දේශපාලකයන්ගේ නුත් ප්‍රෙෂර් එක හැකි බව තමයි වාර්තා වෙන්නේ. ඇයි Bitcoin futures ETF එකක් approve කරලා තිනවා නම් spot එකකට ඉඩ නොදෙන්නේ කියන එක. ඒ නිසා ඉදිරියේදී Bitcoin spot ETF approval එකක් ගැන බලාපොරොත්තු යාගත හැකි බව තමයි සඳහන් වෙන්නේ. ඒතරේ මේ වාර්තාව වෙනවා top 2 cryptocurrencies to watch this week. එකේ පළවෙනි එක මොකක් කියලාද හිතන්නේ? පළවෙනි එක දෙකම meme tokens දෙකක්. මේ වාර්තාවේ කියනවා Shiba Inu සම්බන්ධයෙන් අවධානය යොමු කරන්න කියලා. පළවෙනි එක Shiba Inu එකට හේතුව දැන් Shibarium update එකත් එක්ක Shibarium අලුත් achievement එකක් ගත්තා. මෙතන මේ වාර්තාවේ සඳහන් වෙනවා Shibarium Shiba Inu එකේ layer 2 එක Shibarium hits 1 million wallets amid meteoric growth. එතකොට Shiba Inuට වඩා වේගෙන් Shibarium grow වෙන බව මේකට ලොකු කලබගෑනියක් වුණා. මතක නෝ අගෝස්තු 27 launch කරා. ඊට පස්සේ ආපහු relaunch කරා සැප්තැම්බර් 3 සැප්තැම්බර් 2 කොහොමද ඒ සිද්ධියෙන් පස්සේ ඒ කෙසේ වෙතත් 1 million wallets reach කරලා බව වාර්තා වෙනවා. ඒ කෙසේ වෙතත් Shiba Inu price එක pick up වෙන්න ඒ තොරතුර ප්‍රමාණවත් මදි බව තමයි වාර්තා වෙන්නේ. ඒ කෙසේ වෙතත් අපි original අපේ වාර්තාවට යනවා නම් first altcoin එක Shiba Inu, second altcoin එක විදිහට සඳහන් වෙන්නේ Dogecoin. එකට හේතුව Elon Muskගේ X app එක නැත්නම් Twitter එකෙන්
ක්‍රිප්ටෝකරන්සි ඩිජිටල් ඇසට් ලයිසන් එකක් ගත්තා. මේක ඇමරිකාවේ ස්ටේට්ස් 7ක ඔපරේට් වෙන්න පුළුවන් මේ ලයිසන් එකෙන්. ඇරිසෝනා, මිසූරි, ජෝර්ජියා, මේරිලන්ඩ්, මිචිගන් සහ නිව් හැම්ෂයර් තවත් දිරේදී මේකට තවත් ජනපද එකතු වීමට නියමිත බව වාර්තා වෙනවා. ඉතින් දැන් ඉලොන් මස්ක්ගේ ට්විටර් එකෙන් වැඩක් වෙනවා කිව්වොත් මේක පේමන්ට් ඇප් එකක් විදිහට ඊළඟ පිම්ම පනින්න Dogecoin සම්බන්ධ කරන්න ගොඩක් chance එක තියෙනවා කියලා විශ්වාසය මාකට් එකේ තියෙනවා. ඒ නිසා විය හැකි Dogecoin සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු වෙන්න. එන්න තවත් තොරතුරු ගොඩක් තියෙනවා. එන්න සෙකන්ඩ් වීඩියෝ එකට අපි ඒ ටික ෂෙයා කරගමු.